හරි බඹර වසන්තේ මංගල දර්ශන අද තිබුණේ ප්‍රීමියර් එක. ඉතින් මම මේ බලන දවසේ ඒ කියන්නේ 21 වෙනිදා තමයි තිරගත වෙන්නේ බඹර වසන්ත චිත්‍රපටය. ඉතින් ඔයාලට පුළුවන් දැම්ම ගිහින් ටිකට් බුක් කරලා හරි නැත්නම් ගිහිල්ලා හරි ඔයාලට චිත්‍රපටය අරබන්න. ඉතින් ෆිල්ම් එක ගැන සරලවම කිව්වොත් ෆිල්ම් එක හොඳ බයිස්කෝප් එකක්. හොඳ එන්ටර්ටේනින් ලව් ඇන්ගල් එකක් තියෙන ඩ්‍රාමා ඇක්ෂන් කිඩ්නැප් සීන් එක බේස් කරගෙන තනිකරම කතාව තනිකරම ගිතලා තියෙන්නේ. තනාෂා හතරසිංහ, චන්න පෙරේරා, අනුප රූපසිංහ ගොඩාක් ලොකු ස්ටාර් කාස්ට් එකක් ඉන්න බුද්ධික ජයරත්න, එතකොට චංචලා වර්ණසූරිය ගොඩක් අය ඉන්නවා. ඉතින් හොඳට එන්ජොයි කරන්න පුළුවන් මූවි එකක්. ඒ කාලට අනුව ඒකේ තියෙන ඇක්ෂන් එක not bad. ඒක හොඳට එන්ජොයි කරන්න පුළුවන් විදිහට කමර්ෂියලි ෆිල්ම් එක කරලා තියෙනවා. ඉතින් හොඳයි. තව කිව්වොත් ඔව් ඇක්ෂන් කර කිව්වොත් හොඳයි. කියන්නේ ඒ කිඩ්නැප් සීන්ස් උනාත් ඒවා කරන්න උත්සාහ කරලා තියෙන විදිහ උනත් ඒකේ කැමරා ඇන්ගල්ස් උනත් ඒවෙම හරි ෆන් බලන්න. ඒක ටිකක් අර හොඳ ෆ්‍රෙෂ් ගතිය ඒ කාලට අනුව මම කියන්නේ හොඳට කරන්න උත්සාහ කරලා තියෙනවා. ඒ කාලට අනුව හොඳට පරදේ ටිකක් ඊට කලින් රිලීස් වුණා නම් හොඳයි කියලා මට හිතෙනවා. මොකද ඒ කාලේ රිලීස් වුණා මීට වඩා හොඳ රෙස්පොන්ස් එකක් ගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. ඒ කියන්නේ ඒ ටෙක්නිකල් පැත්තෙන් ඒ විදිහෙන් يعني මේ එතකොට දැන් ඔයාලත් බැලුවම ඒකත් ඔයාලට සමහරට වැටෙන්න පුළුවන්. ඉතින් එන්ජොයි කරන්න පුළුවන් නම් එච්චරයි. අපි එන්ටර්ටේනින් ඉතින් ඒක තමයි වෙන්න ඕනේ. ඉතින් ෆිල්ම් එක බලලා එන්ජොයි කරන්න පුළුවන් නම් එච්චරයි. නේද? ඒ කියන්නේ මගේ ප්‍රේක්ෂකයෝ විදියට නේද? ඉතින් ඔයාලා ගිහලා බලන්න බඹර වසන්තේ. ඉතින් මොහානි අස්සගේ දක්ෂ ඩිරෙක්ටර් කෙනෙක්. ඉතින් ශ්‍රී වික්‍රම මේ ළඟදී රිලීස් වුණා. එතුමාගේ දැන් බඹර වසන්තේ. ඉතින් අපි බලමු නේද? ඉතින් බඹර වසන්තේට ඔයාලා කොච්චර ආදරයක් දෙනවද කියලා. ඉතින් අපි ආදරේ බලමු. ඒ වගේ වේද කියලා. ඔව් බලමු කොහොම වේද කියලා. ඉතින් ඇති හැමෝට කරක් සිදින අපිට ලයික් කරන්න ෂෙයාර් කරන්න එක සබ්ස්ක්‍රයිබ් කරන්න channel එකදී. අපි ඊළඟ vlog එක හැම වෙලේම ඉතින් බයි. බඹර වසන්ත අනිවාර්යයෙන් කියලා බලන්න.